National Industry Brand Excellence 2024. Lanka කාර්මික සංවර්ධන මණ්ඩලය ප්‍රථම වරට සංවිධානය කළ ජාතික කර්මාන්ත සන්නාම විශිෂ්ටතා සම්මාන ප්‍රදානෝත්සවය ඊයේ අත්තඩිය ප්‍රදේශයේදී පැවැත්වුණා. ඒ අග්‍රාමාත්‍ය ආචාර්ය හරිනි අමරසූරියගේ ප්‍රධානත්වයෙන්. කර්මාන්ත ක්ෂේත්‍රයේ නිරත කර්මාන්තකරුවන් ඇගයීම මෙම සම්මාන උළෙලේ අරමුණයි. කර්මාන්ත අමාත්‍යාංශයේ ආශිර්වාදය ඇතිව ලංකා කාර්මික සංවර්ධන මණ්ඩලය ප්‍රථම වතාවට සංවිධානය කරන මේ දැවැන්ත සම්මානනීය සන්ධ්‍යාවට සපැමිණි ඔබ සියලු දෙනාට වේවා ආයුබෝවන්. මේ බ්‍රෑන්ඩින් එක්සලන්ස් අවෝඩ් එකෙන් පිදුම් ලබන ඔබේ ව්‍යාපාරය ඔසවා තබන්නට ඔබට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. Minerals and Mining and Light Industries sector, and we're going to have the medium scale winner, Haritha Valley Ready Mix by Sedex Lanka Holdings Private Limited. ඛනිජ සහ ඛනිජ ද්‍රව්‍ය ආශ්‍රිත කර්මාන්ත ක්ෂේත්‍රය වෙනුවෙන්. කෝ ඔබේ අත්පොළසන් නාදය හරිත වැලි රෙඩි මික්ස්. ඒ වගේම විශේෂයෙන්ම අද ජයග්‍රහණය ලැබපු ඔබ සියලු දෙනාටම සුබ ප්‍රාර්ථනා කරනවා. Congratulations to everyone, and thank you for the hard work and for staying with us through this, what would have been a very difficult period. අපි කවුරුත් දන්නවා අද අපි ඔබේ සන්නාමය වෙනුවෙන් රටේ ඉහළම සම්මානයකට පාත්‍ර වෙන මොහොත. ඔබ සියලු දේ ජයගෙන කරදී වරල්ලෙන් එහාට ශ්‍රී ලංකා මාතාවගේ නම රන් දන්නට ශක්තිමන්ත වේවා, ධෛර්යවන්ත වේවා. එහෙනම් ජය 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 වේවා ව්‍යවසායකයනි, ඔබට වාසනාව වේවා. ආයුබෝවන්.